ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ ඉතාමත් ලේසියෙන්ම ඉක්මනට හදාගන්න පුළුවන් තවත් රස ස්නැක් එකක්. මේ ස්නැක් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ ඉතාමත් සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් විතරයි. අපි එහෙනම් බලමු මේක හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ සහ මේක හදාගන්නේ කොහොමද කියලා බලමු. පෑන් එකට තෙල් ටිකක් එකතු කරලා මේ තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ පොඩිවට කපා ගනිපු චිකන් ටික මම මේ තෙල් එකට එකතු කරගන්නවා. මේ චිකන් එක හොඳට චූටි කැබලි වලටම මම කපලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ චිකන් ටික බ්ලෙන්ඩර් කරලා ගන්නත්. ඊට පස්සේ මේ චිකන් ටික සැරින් සැරේට හැඳි ගාමින් විනාඩි 2ක් විතර ලිපේ තියා ගන්නවා මේ චිකන් ටික චුට්ටක් තැම්බෙනකම්. විනාඩි 2කට විතර පස්සේ මම මේකට එකතු කරගන්නවා ලුණු, ගම්මිරිස් කුඩු මේ දෙක එකතු කරලා නැවතත් මේ චිකන් එකත් එක්ක හොඳට කවලම් කරගන්නවා. ඊට පස්සේ මම මේකට මිරිස් කුඩු සහ කෑලි මිරිස් එකතු කරලා නැවතත් හොඳට කවලම් කරගන්නවා මේ චිකන් එකත් එක්ක. මේ ඔක්කොම ස්පයිසස් ටික චිකන් එකත් එක්ක හොඳට කවලම් වුණාට පස්සේ මම දැන් එකතු කරගන්නවා තක්කාලි සෝස්. තක්කාලි සෝස් ටිකයි මේ චිකන් ටිකයි හොඳට මික්ස් වුණාට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා වතුර තේ හැන්දක්. මේ වතුර ටිකත් එකතු කරලා මේ චිකන් එකත් එක්ක හොඳට කවලම් කරමින් තවත් විනාඩියක් විතර ලිපේ තියාගන්නවා. දැන් මේ චිකන් එක හදාගෙන ඉවරයි. අපි බලමු ඊළඟට අපි මොකද කරන්න කියලා. පාන් පෙති දෙකක් අරගෙන වාටිය කපලා ඒ එක පාන් පෙත්තක් මේ වගේ කොටු 4කට වෙන විදියට මම පාන් පෙති දෙකම කෑලි 8කට කපාගෙන තියෙනවා. දැන් මම පොට් එකක් ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් එකතු කරගන්නවා. මේ තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි අර කපා ගන්නපු පාන් පෙති ටික මේකට එකතු කරලා හොඳට මේ පාන් පෙති ටික බෙද ගන්නවා. මෙන්න මේ වගේ පාටක් වෙනකම් බැදුනට පස්සේ අපි මේ පාන් පෙති ටික ලිපෙන් ඉවත් කරගන්නවා. ඊට පස්සේ මම ඉතිරි පාන් පෙති ටිකත් මේ විදියටම බෙද ගන්නවා.
දැන් මම ඔක්කොම පාන් පෙති ටික බැදගෙන ඉවරයි. ඊට පස්සේ මම පිඟානකින් මේ විදියට ඔක්කොම පාන් පෙති ටික තියාගන්නවා. ඊට පස්සේ අපි අර කලින් හදාගනිපු චිකන් එකෙන් ටික ටික අරගෙන මේ පාන් පෙති ටික උඩින් තියාගන්නවා. ෆුඩ් බයි ෂී YouTube channel එකෙන් ඔයාලට අරගෙන එන මේ වීඩියෝස් වලට කැමති නම් තවත් මේ වගේ රස කෑමවල වීඩියෝස් ඉස්සරහටත් ඔයාලා බලන්න කැමති නම් මතක ඇතිව මගේ channel එක subscribe කරලා තියාගන්න. මෙන්න මේ විදියට තමයි අද මම ඔයාලට අරගෙන ආපු ලේසිම ලේසි ස්නැක් එක ඉක්මනට හදලා ඉවර කළේ. මෙතෙක් වෙලා එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.